guys, කොහොමද ඉතින් ඔයාලට ඔන්න අද උදෙන්ම අපි යනවා පොඩි ගමනක්. මේක පොඩි ගමනක් නෙමෙයි. අපි පොඩි දෙයක් ගන්න තමයි යන්නේ. ඉතින් මේ තැන තියෙන්නේ කොසොත් හන්දියෙන් පාර්ලිමේන්තු පාරට දාලා ටිකක් ඉස්සරහට යනකොට අපි බලමු අපි කොහෙටද යන්නේ කියලා. ඉතින් අපි මේ හිමීට ලං වෙන්නේ අපිට යන්න ඕනේ ලොකේෂන් එකට. ඕ අර තියෙන්නේ ඒ ලොකේෂන් එක තමයි. ඉතින් අද උදේම අපි මේ ආවේ සිරිලක් සීෆුඩ් එකට. මේ දවස්වල මට කකුලෝ කන්න පුදුම ආසාවක් ඇවිත් තියෙන්නේ. ඉතින් අපි ආවා සිරිලක් සීෆුඩ් එකට කකුලුවෝ අරගෙන යන්න. මාකට් එක ඇතුලේ වීඩියෝස් ගන්න දෙන්නේ නැහැ. ඉතින් මට ඔයාලට එතන පෙන්නන්න උනේ නැහැ. මෙතන ක්‍රැබ්ස් 8ක් විතර තියෙනවා. කිලෝ 1යි ග්‍රෑම් 300ක් විතර තමයි මෙතන තියෙන්නේ. කිලෝ එකක ප්‍රයිස් එක අපි ගත්ත දවසේ 1400යි උනේ. ඉස්සෙල්ලාම ක්‍රැබ්ස් දාලා තියෙන ගටර්ස් පටි අයින් කරලා මේ ටික හොඳට හොද ගන්න ඕනේ. කහ වතුර දාලා හොදනවා නම් තවත් හොඳයි ඉතින්. මේ තියෙන්නේ හොඳට හොදගත්ත ක්‍රැබ්ස් ටික. දැන් අපි යමු මේක රසට හදන්න. මේකට අපිට ඕනේ කරනවා තලාගත්ත සුදු ලූණු, රම්පේ, කරපිංච, අමු මිරිස්, බී ලූණු හරි රතු ලූණු හරි මම මෙතෙන්දි ගත්තේ බී ලූණු. ඊට පස්සේ කුරුඳු පොත්ත. ඉතින් තව රස වැඩි වෙන්න ඔයාලට කැමති දෙයක් මේකට ඇඩ් කරගන්න පුළුවන්. මම ගත්තේ නම් මේ ටික විතරයි. ඊට පස්සේ ඕන කරනවා තෙල් චුට්ටක්. ඊට පස්සේ පොල් කිරි. මේක උකු පොල් කිරි ගන්න ඕනේ. එතකොට තමයි රස. කියන්න අමතකුණානේ. මං කලින්ම සියඹලා ටිකක් වතුරේ දාලා තියාගත්තා. මොකද සියඹලා වතුරත් මේකට ඕනේ. ඔන්න දැන් අපි ක්‍රැබ්ස් කරි එක හදාගන්න යන්නේ. ඉතින් මුලින්ම භාජනයක් ලිපේ තියලා අපි ඒකට තෙල් චුට්ටක් දාගන්නවා. තෙල් ටික හොඳට රත් වෙනකොට අපි ඒකට අබ ඇට කිහිපයක් එකතු කරනවා. එතකොට ටිකක් රස වෙනස් වෙනවනේ. ඉතින් අපි මේ විදිහට තමයි හදන්න පටන් ගත්තේ. අබ ඇට ටික පුපුරලා ඉවරුනහම මුලින්ම අපි සුදු ලූණු ටික ඒකට දාගන්නවා. ඊට පස්සේ සිනමන් කෑල්ලයි අපි කපාගත්ත බී ලූණු ටිකයි අමු මිරිස් ටිකයි දාගන්නවා. මේකට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් අමු මිරිස් එක්කම තව සැර මිරිස් జాතියක්. මම නම් පාවිච්චි කරේ නයි මිරිස් කෑල්ලක්. එතකොට අර අපි හදන ක්‍රැබ්ස් කරි එකේ රස පොඩ්ඩක් වෙනස් වෙනවා. අමුතු රසක් එනවා. ඉතින් අපි අලුත් දේවල් අත්දා බලන්න ඕනේනේ. ඒක නිසා මම නම් සාමාන්‍යයෙන් කෑමක් හදනකොට නයි මිරිස් කෑල්ලක් දාන්න අමතක කරන්නේ නැහැ. මොකද අපි සැරට කනවා. ඒක නිසා අපි හදන හැම කෑමක්ම ටිකක් සැර වෙන්න තමයි හදන්නේ. ලූණු ටික එහෙම හොඳට බැදෙනකොට අපි මේකට දාගන්නවා මිරිස් කුඩු. ඊට පස්සේ 3-5 කුඩු ටිකක් එකතු කරගන්නවා. ඊළඟට අපි දාන්නේ මේ ගම්මිරිස් කුඩු ටික. ඊට පස්සේ කහ කුඩු ටිකකුත් එකතු කරගෙන මේක හොඳට කලවම් කරන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි අපේ ක්‍රැබ්ස් ටික මේකට දාගන්නේ. ඉතින් ඔයාලා හදන ක්‍රැබ්ස් ප්‍රමාණයත් එක්ක ඔයාලා ගන්න භාජනයේ තරම වෙනස් වෙනවා. මට මේ භාජනයේ ඇත්තටම මදි වුණා. ඉතින් මං ඊගාව පාර පාවිච්චි කරනකොට ටිකක් ලොකු භාජනයක් ගන්න ඕනේ. මොකද 8ක් නේ මෙතන ක්‍රැබ්ස්. එතකොට 8ක් හදන්න මේක ඉඩ මදි වුණා. ඇත්තට මේ කියන්නේ කලවම් කරන්න තමයි ගොඩක් ඉඩ යන්නේ. ඊට පස්සේ මද ගින්නේ විනාඩි 10ක් විතර වහලා තියන්න ඕනේ. විනාඩි 10කට පස්සේ ඒක හොඳට කලවම් කරන්න ඕනේ. ඊට පස්සේ ආයි විනාඩි 5ක් විතර වහලා තියලා අපි ඊළඟට සියඹලා වතුර ටික මේකට ඇඩ් කරගන්නවා. සියඹලා වතුර ටික ඇඩ් කරගත්තට පස්සෙත් අපි හපව විනාඩි 10ක් විතර වහලා තියන්න ඕනේ. මේකට ඔයාලට ඉස්ම ගතිය මදි වගේ නම් තව වතුර ටිකක් ඇඩ් කරලා වහලා තියලා තියන්න පුළුවන්.
ක්‍රැබ්ස් ටික හොඳට තැම්බුණාට පස්සේ මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපි හදාගත්ත උකු පොල් කිරි ටික මේකට ඇඩ් කරන එක. ඊට පස්සේ මේකට ඔයාලගේ රසයේ තරමට ලුණු එකතු කරලා හොඳට වහලා තියන්න ඕනේ තවත් විනාඩි 10ක් විතර. මෙන්න මේ විදිහට කිරි ටික උතුරනකොට අපි භාජනයේ ඇරලා ඒකට අපි දානවා අබ කුඩු ටිකක්. ඒක ඔයාලගේ කැමැත්ත පරිදි තමයි දාන්නේ. ඊට පස්සේ අපි ඒකට එකතු කරගන්නවා කෑලි මිරිස් කුඩු චුට්ටක්. ඊට පස්සේ ආයෙ පාරක් එක කලවම් කරලා හොඳට තව විනාඩි 10ක් විතර වහලා තියෙනවා. ඔන්න ඉතින් අපේ ක්‍රැබ්ස් කරි එක හැදිලා ඉවරයි. මෙන්න මේ විදිහට තමයි අන්තිමට ඒක තියෙන්නේ. ඉතින් මේක හදනකොට ඔයාලා ගත්ත පොල් කිරි ටික මදි නම් ඔයාලට තව පොල් කිරි ඇඩ් කරන්න පුළුවන් මේකට. ඒ වගේම තමයි රස වෙනස් වෙන විදිහට ඔයාලා කැමති විදිහට මේකට කුළු බඩු එකතු කරගන්නත් පුළුවන්. තව දෙයක් තමයි අපි ක්‍රැබ්ස් අඩුවෙන් පාවිච්චි කරනවා නම් මෙච්චර වෙලා ලිපේ තියන්න ඕනෙත් නැහැ. ඉතින් අපි ක්‍රැබ්ස් පාවිච්චි කරන ගාන වැඩි වෙන්න තමයි ඒක තැම්බෙන්න වෙලාව යන්නේ. සමහර විට මේ භාජනය තව ලොකු එකක් වුණා නම් මීට වඩා අඩු කාලයකින් මේක හදාගන්නත් පුළුවන් වෙන්න තිබුණා. ඉතින් කොහොම හරි අපි ෆයිනලි ඒක හදාගත්තා. ඉතින් අපි පාන් ගෙනල්ලා තිබ්බා ක්‍රැබ්ස් ඔදිත් එක කන්න. හදලා ඉවර වෙනකොට ඒකේ සුවඳට මාරම් බඩගින්නක් තිබ්බේ මට. ඉතින් අපි උණුවෙම පාන් එක ක්‍රැබ්ස් ඔදිත් කෑවා. ඔන්න ඔය විදිහට තමයි මං ක්‍රැබ්ස් කරි එක හැදුවේ. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. මම හදන තවත් කෑම මං ඉස්සරහට දාන්න බලාපොරොත්තු වෙනවා. So guys ගිහිල්ලා එන්නම්. ඉතින් thank you very much මගේ වීඩියෝ එක බලාගෙන හිටියට. අපි අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙමු. bye.